හෙලෝ හැමෝටම අද ටිප්ස් ඇන් ට්‍රික්ස් එපිසෝඩ් එකකින් මම කියලා දෙන්න යන්නේ එපික් ගේම්ස් ස්ටෝර් එක ගැන. හරි, අපි ගේම් සෙල්ලම් කරනකොට එක විවිධාකාරයේ ගේම් සෙල්ලම් කරනවා. ඒවා PC ගේම් වෙන්න පුළුවන්, මොබයිල් ගේම් වෙන්න පුළුවන්, මේ ඕන එකක්. ඉතින් අපි ගොඩක් වෙලාවට ගේම් සෙල්ලම් කරන්නේ ක්‍රැක් එකක් පාවිච්චි කරලා. ඉතින් ක්‍රැක් එකක් පාවිච්චි කරලා ගේම් සෙල්ලම් කරන එකේ ඔරිජිනල් ගේම් එක සෙල්ලම් කරන එකේ ලොකු වෙනසක් තියෙනවා. මොකද අපි ක්‍රැක් එකක් පාවිච්චි කරලා ගේම් එකක් සෙල්ලම් කරද්දී අපි එක සීමාවකට කොටු වෙලා තමයි අපිට සෙල්ලම් කරන්න වෙන්නේ ගේම් එක. අපිට ඒ ගේම් එකේ ඔක්කොම ෆීචර්ස්, සම්පූර්ණ ෆීචර්ස් භුක්ති විඳින්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඒක ඉන්ස්ටෝල් කරනකොට එරර්ස් එනවා, ප්‍රශ්න එනවා, ඊට පස්සේ ෆයිල්ස් අඩුයි, ඒ ප්‍රශ්න ගොඩක් එනවා. අපිට ඒ ඔක්කොම විසඳගෙන තමයි ගේම් එක සෙල්ලම් කරන්න වෙන්නේ. නමුත් ඔරිජිනල් ගේම් එකක් සෙල්ලම් කරනකොට ඒ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපිට ඔක්කොම ෆීචර්ස් භුක්ති විඳින්න පුළුවන්. අපිට සල්ලි දීලා ගන්න පුළුවන්. එක්කෝ අපිට ෆ්‍රී දුන්නොත් ඒ ඔෆර් එකක් එහෙම හම්බුනොත් එහෙම ගන්න පුළුවන්. මේ හැම දෙයක්ම මේ Epic Games Store එක ඇතුලේ තියෙනවා. ඉතින් ඔරිජිනල් ගේම් එකක් ගත්තාම මේකේ ඒ අර කලින් කියවා වගේ කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට ගේම් එක සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගේම් ස්ටෝර්ස්, ඔන්ලයින් ගේම් ස්ටෝර්ස් රාශියක් අතරින් එක ස්ටෝර් එකක් තමයි Epic Games Store එක කියන්නේ. දැන් අපි අතර ගේම්ස් වලට කැමති, ගේම් සෙල්ලම් කරන, ගේම්ස් සෙල්ලම් කරන්න කැමති කට්ටිය ඉන්නවා ගොඩක්. ඒ කට්ටියට සමහර වෙලට PC එකක් නැති වෙන්න පුළුවන් ගේම් සෙල්ලම් කරන්න. නැත්නම් හොඳ ග්‍රැෆික් කාඩ් එකක් නැති වෙන්න පුළුවන්. නමුත් මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට තියෙන්නේ මේ Epic Games Store එකේ account එකක් හදලා තියාගන්න විතරයි. account එකක් හදලා තියාගත්තාම ඔයාට කවදා හරි ඔයාට හොඳ PC එකක් හදාගන්න පුළුවන් වෙච්ච දවසට, ඔයාට හොඳ ග්‍රැෆික් කාඩ් එකක් ගන්න පුළුවන් වෙච්ච දවසට ඔයාට මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගෙන සෙල්ලම් කරන්න පුළුවන්. දැන්ම ඔයා මේකට ගේම් එක ඇඩ් කරගත්තා කියලා ඔයා දැම්මම ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය නැහැ. ඔයාට ඒක ඔයාගේ account එකේ සේව් කරලා තියාගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්න යන්නේ මේ කොහොමද කරන්නේ කියලා. අපි ඉස්සෙල්ලම යමු Epic Games Store එකට. Epic Games Store එකට ගියාපම අපිට මේ විදිහට පෙනෙනවා. මේක තමයි ලෝගෝ එක. ඔයාලා ඕන තැනක හොයාගන්න පුළුවන්. මේකෙන් අපි මේකට සයිට් එකට ගියාට පස්සේ මේ තමයි Epic Store එකේ ඔෆිෂියල් සයිට් එක. ඉතින් අපිට පේනවා මෙතන ගේම්ස් ගොඩක් තියෙනවා. මෙතන මේ අලුතෙන් එන ඒ වගේ ඇඩ්ස් යනවා උඩ. ඊට පස්සේ මෙතන මේ ස්ප්‍රින්ග් සේල් එකක් යනවා 2020 මේ ප්‍රයිස් අඩු කරලා අපිට ඒවා බලන්න පුළුවන්. ගොඩක් අඩු ප්‍රයිස් වල තියෙනවා. ඒ වගේම මේ දවස්වල මේ ෆ්‍රී යන මේ ගේම්ස් දෙක. එතකොට මේ කමින් සූන් ඒවා, මේ ගේම් හැම දෙයක්ම මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් සයින් ඉන් වෙලා නැහැ මේකට. එතකොට මේ විදිහට තමයි අපිට පෙන්වන්නේ. මේ දවස්වල තියෙන ෆ්‍රී ගේම් එකක් මම ඔයාලට පෙන්වන්නම්. මේක තියෙනවා. එතකොට අපි මේක ගන්න ගියොත් අපිට මෙන්න මේ වගේ get කියලා තමයි මෙතන පෙන්වන්නේ. ෆ්‍රී එක අපිට ගන්න පුළුවන්, සල්ලි අය වෙන්නේ නැහැ. ඒක ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරාට පස්සේ ඒක කෙලින්ම ඔයාගේ account එකට add වෙනවා. අපිට ගේම් එක මොන වගේද කියලා අපිට මෙතන බලන්න පුළුවන්. අපිට ට්‍රේලර් එක පෙන්නනවා. මේ විදිහට ට්‍රේලර් එක බලලා අපි ඊට පස්සේ පල්ලෙහාට යනකොට මේකට ඕන system requirements, ඒ වර්ග මොනවද, ඒ ඔක්කොම මෙතන පෙන්නනවා. එහෙම තමයි කරන්න තියෙන්නේ. get කරන්න අපි මෙතනින් login වෙලා ඉන්නනේ. ඊළඟට බලමු මේකට account එකක් හදාගන්නේ කොහොමද කියලා. account එකක් හදාගන්න අපි මෙතනින් sign in වෙන්න ඕනේ. අපි sign in වෙන්න ගිහිපුවාම මේ විදිහේ dialog box එකක් open වෙනවා. මේකේ අපිට මේ පෙන්වලා තියෙන Facebook එකකින්, email එකකින්, ඒ වගේ මේ ඕන එකකින් මේකට sign in වෙන්න පුළුවන්. ඉතින් හැම වෙලේම මතක තියාගන්න, ඔයා එකපාරක් Facebook එකකින් log වුණා නම් ඊළඟ පාර Gmail එකකින් log වෙන්න යන්න එපා. මොකද ඔයා මේකට එක විදියක් පාවිච්චි කරන්න හැම වෙලේම. මොකද ඔයා ගන්න ගේම්ස් ඔක්කොම ඒක යටතේ තමයි save වෙන්නේ. එතකොට ඔයා කීපකින් සේව් වෙලා තිබ්බොත් ඔයාට මේ ගේම් එක මොකේද තියෙන්නේ, මේ ගේම් එක මොකේද තියෙන්නේ කියලා හොයාගන්න හැම එකටම ගිහින් බලන්න වෙනවා. ඉතින් මම ලොග් වෙලා ඉන්නේ මගේ ඊමේල් එකෙන්. එතකොට මම එකෙන් ලොග් වෙන්න ගිහිපුවාම
මෙතනින් අහනවා මම මොකෙන්ද ලොග් වෙන්න ඕන කියලා. මම ලොග් වෙලා ඉන්න මගේ ගේම්ස් ඇඩ් කරගෙන තියෙන්නේ මගේ channel එකේ තියෙන ඊමේල් එකෙන්. එතකොට මම ඒක මේ විදිහට තෝරගන්නවා. ඒක තෝරගත්තාම ඒක මම දැන් ඒකට sign in වෙලා ඉන්න හින්දා ඔටෝම sign in වෙනවා. නැත්නම් ඔයගොල්ලෝ දන්නවා ඊමේල් එකකට log වෙන්නේ කොහොමද කියලා. එතකොට ඊමේල් password එක දීලා ඒකට log වෙනවා. දැන් මම මෙතන log වෙලා ඉන්නේ. එතකොට ඒක ඇතුළට ආවට පස්සේ අපිට මේවා එක් කරන්න බලන්න ඊට පස්සේ මේ පයිසේ අපි ගන්නවා නම් ඒවා ගන්න මේවා අපේ account එකට add කරගන්න පුළුවන්. ඒ වගේම අපි තව කරන්න ඕනේ මේ Epic Game install එක අපි install කරගන්න ඕනේ. ඒක කරන්න අපි මෙතනින් get Epic Games කියන එක click කරනවා. click කරාට පස්සේ මේ වගේ setup එකක් download වෙනවා. එතකොට අපි downloads වලට ගිහිල්ලා බැලුවොත් අපිට පේනවා මෙතන Epic install කියලා setup එක download වෙලා තියෙනවා. මේක සාමාන්‍ය software එකක් install කරන විදිහටම install කරන්න තියෙන්නේ. ඉතින් මම දැන් install කරලා තියෙන හින්දා මෙතන පෙන්නන්නේ repair කරන්න, remove කරන්න විතරයි. මෙතන සාමාන්‍යයෙන් ආගේ location එක තෝරලා install කරන්න ඕන තැන game එකක් software එකක් install කරන විදිහටම install කරගන්න. හරි දැන් අපි Epic Game Store එකට sign in වෙලා ඉන්නේ. ඒ වගේම Epic Store launch එක install කරගෙන ඉන්නේ. දැන් අපි මේකට මේ විදිහට sign in වෙලා මේ free දෙන game එකට අපි click කරොත් මෙතන get තියෙන එක අපිට click කරන්න පුළුවන්. get තියෙන එක click කරාට පස්සේ මේක ඔයාගේ account එකට add වෙනවා. දැන් මම මේක අරන් තියෙන හින්දා මෙතන on කියලා තමයි පෙන්නන්නේ. ඊට පස්සේ අපි අපේ account එකට යන්න ඕනේ. ඒකට යන්න අපි මෙතන අපිට install කරාට පස්සේ අපිට icon එක ඇවිල්ලා තියෙනවා. මෙතන Epic Games launch එකේ අපි ඒක open කරන්න ඕනේ. Epic Games launch එක open කරලා ඊට පස්සේ අපි අර සුපුරුදු විදිහටම අපේ website එකේ එකට log වුණා වගේම අපේ account එකට අපි log වෙන්න ඕනේ. log වුණාට පස්සේ මෙන්න මේ විදිහට අපේ Epic Games launch එකේ අපේ account එක open වෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් අර වගේ වෙබ්සයිට් එකේ තියෙන විදිහටම මෙතන හෝම් පේජ් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ස්ටෝර් එක තියෙනවා. වෙබ්සයිට් එකේ පෙන්වන විදිහටම අපිට මෙතනින් බලා ගන්න. ඒ වගේම ඊළඟට තියෙනවා ලයිබ්‍රරි කියන එක. ලයිබ්‍රරි එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි දැනට අරගෙන තියෙන ගේම්ස් මොනවද කියලා. මෙතන මම World War Z එක, Sherlock Holmes Crime and Punishments එක, ඊට Close to the Sun කියන මේ ගේම් ටික ඔක්කොම අරගෙන තියෙනවා. ඉතින් එතකොට මම World War Z එක නම් දැනට ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරලා මම මේ දවස්වල සෙල්ලම් කරන ගේම් එක. මේ දෙක මම තාම ඉන්ස්ටෝල් කරලා නැහැ. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයගොල්ලන්ට මෙතන ගේම් එකක් ෆ්‍රී දෙනවා නම් ඔයාගේ account එකට add කරගෙන තියාගන්න පුළුවන්. ඔයාට ඒ වෙලේ මේක ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට පස්සේ කාලෙක ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාට සෙල්ලම් කරන්න පුළුවන්. කරන්න තියෙන්නේ මේ විදිහට account එකට games add කරගෙන තියාගන්න එක විතරයි. ඉතින් මං හිතනවා මේ එපිසෝඩ් එක ඔයගොල්ලන්ට වැදගත් දෙයක් තියෙන්න ඇති කියලා මේ වීඩියෝ එකේ. ඉතින් ඔයාගොල්ලෝ මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් subscribe කරන්න මතක කරන්න එපා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඒවට අනිවාර්යෙන් උත්තර දෙනවා. එහෙනම් තවත් මේ වගේ වැදගත් වෙන තවත් වීඩියෝ එකක් අරගෙන ඊළඟ දවසේ හමු. එතකන් ඊයෙන් එන්නත් සුබ දවසක්. Thank you.